සුබ දවසක් කියලා පිළිගන්නවා ඔයගොල්ලෝ හැමෝම SMax Tech YouTube channel එකට. ඉතින් ඔයා දන්නවා AliExpress වගේම තවත් එක වෙබ්සයිට් එකක් තමයි Temu කියලා කියන්නේ. ඉතින් මේ Temu එකේ ගොඩක් ලොකු ඔෆර් එකක් යනවා. ඒ ගැන කියන්න තමයි අද වීඩියෝ එක මං අරගෙන ආවේ. ඉතින් මේ ඔෆර් එක ගැන කතා කරොත් ඔයාට කිසිම රුපියලක්වත් පාවිච්චි නොකර, ඒ කියන්නේ රුපියලක්වත් වියදම් නොකර, ඒ වගේම ඔයාගේ තියෙන ක්‍රෙඩිට් හෝ ඩෙබිට් කාඩ් එකක් පාවිච්චි කරන්නේ නැතුව ඔයාලට පුළුවන්කමක් තියෙනවා සම්පූර්ණයෙන්ම නොමිලේ ඔයා කැමති ඕනම අයිටම්ස් හතරක් ඒකේ තියෙන ප්‍රයිස් එකේ ප්‍රශ්නයක් නැහැ. ඕනම අයිටම්ස් හතරක් ඔයාලට කිසිම ප්‍රශ්නයක් නැතුව ඔයාගේ ගෙදරටම ගෙන්න ගන්න පුළුවන්කමක් තියෙනවා. මෙතනදී කලින් කිව්ව විදිහටම ඔයාගේ ක්‍රෙඩිට් හෝ ඩෙබිට් කාඩ් එක පාවිච්චි කරන්නේ නැහැ. ඒ වගේම මෙතනදී ඔයා පාවිච්චි කරන අයිටම්ස් හතරක් සිලෙක්ට් කරලා මේක එන්න ඕනේ ඔයාගේ ඇඩ්‍රස් එක දෙන්න එක විතරමයි කරන්නේ. ඉතින් මේකට පොඩි ටාස්ක් එකක් තියෙනවා. ඒක කම්ප්ලීට් කරපු ගමන් මේ අයිටම්ස් හතරම ඔයාට ගන්න පුළුවන්. ඉතින් ඒ මොකද්ද කියලා තමයි අද වීඩියෝ එකෙන් මම කතා කරන්න හදන්නේ. ඉතින් මේක ගොඩක්ම ලේසි ට්‍රික් එකක්. ඒ නිසා වීඩියෝ එක ඉවර වෙනකම් බලන්න. ඕනම අයිටම්ස් හතරක් ඔයාලට ගෙන්න ගන්න පුළුවන්. ඉතින් ඔයාට තවත් මේ ටාස්ක් කම්ප්ලීට් කරන්න පුළුවන් නම් ඔයාලට අයිටම්ස් හතරට වඩා ඕනනම් ගෙන්න ගන්න පුළුවන්. ඒ කියන්නේ හතර ගන්න තමයි දෙන්නේ. ඔයාලට අනිවාර්යයෙන්ම හතරක් ගන්න පුළුවන්. ඊට අමතරව ඔයාලට තව හැකියාවක් තියෙනවා නම් ඒ වගේම හතරක් ආපහු අරගන්න පුළුවන්. එහෙම ඔයාලට ලිමිට් එකක් නැහැ. පුළුවන් තරම් ගන්න පුළුවන්. ඔයාගේ මේ ටාස්ක් කම්ප්ලීට් කරන්න පුළුවන් තියෙන හැකියාවත් එක තමයි ඒක තීරණය වෙන්නේ. ඉතින් මේ තියෙන Temu app එක. ඉතින් අපි බලමු කොහොමද මේ Temu එකෙන් ඒ විදිහට අයිටම්ස් අපි හතරක් කිසිම රුපියලක්වත් පාවිච්චි කරන්නේ නැතුව අරගන්න කියලා. ඉතින් ඒක කරන්න තියෙන හරිම සරල දෙයක්. පහළ තියෙනවා ඩිස්ක්‍රිප්ෂන් එකේ ලින්ක් එකක් ඒ වගේම පළවෙනි කමෙන්ට් එකෙත් මම ඔයාලට ලින්ක් එකක් දාලා තියෙනවා. අන්න ඒ ලින්ක් එක ක්ලික් කරගන්න. එහෙම ලින්ක් එක ක්ලික් කරගත්තට පස්සේ ඔයාට ඒවි ඇක්සෙප්ට් කරන්න කියලා වින්ඩෝ එකක්. හරි ඉතින් ඔයාට මං දීලා තියෙන ලින්ක් එක ක්ලික් කරගත්තට පස්සේ ඇක්සෙප්ට් කරන්න කියලා වින්ඩෝ එකක් ඒවි ඇක්සෙප්ට් ඉන්විටේෂන් කියලා. අන්න ඒක ක්ලික් කරගන්න. එහෙම ක්ලික් කරගත්තාට පස්සේ ඔයාට මෙන්න මේ වගේ වින්ඩෝ එකක් බලා ගන්න පුළුවන්. ඉතින් මං මේක දැනට කියලා දෙන්නම්. මට ඇක්සෙප්ට් වින්ඩෝ එක පෙන්වන විදියක් නෑ. කාගාවත් තියෙන ලින්ක් එකක් මං ගාව නෑ. මොකද මං ගාව තිබ්බ හැම ලින්ක් එකක්ම මං ඇක්සෙප්ට් කරා. ඒ නිසා දැන් ඉන්විටේෂන් ලින්ක්ස් නෑ. මගේ ලින්ක් එකෙන් ඔයාලා ගිහපුවාම ඔයාලට මෙන්න රතු පාට බටන් එකක් බලා ගන්න පුළුවන් වෙයි ඇක්සෙප්ට් ඉන්විටේෂන් කියලා. අන්න ඒක ක්ලික් කරගන්න. එහෙම ක්ලික් කරගත්තට පස්සේ ඔයාලට මෙන්න මේ විදිහට බලා ගන්න පුළුවන්. පොඩි ඇනිමේෂන් එකක් යාවි. ඒකේ ඔයාලට ඔෆර්ස් හම්බෙන දේවල් පොඩි ඇනිමේෂන් එකක් තියෙවි. ඒක ඉවර වුණාට පස්සේ මෙන්න මේ වගේ අයිටම්ස් ලිස්ට් එකක් බලා ගන්න පුළුවන්. ඒ වගේම තමයි මෙතන ඔයාලට තියෙනවා සර්ච් අයිකන් එක. මෙන්න මේ විදිහට ඔයාලට පුළුවන් සර්ච් කරලත් ඕනම එකක් ගෙන්න ගන්න. මේ පේන්නේ මං මෙහෙම සර්ච් කරලා තියෙනවා. අන්න ඒ වගේ ඔයාලට පුළුවන් කැමති නම් එහෙම සර්ච් කරලත් මේ අයිටම්ස් තෝරගන්න. ඔයාලා බලා ගන්න පුළුවන් පහළින් තියෙනවා gift 1, gift 2, gift 3, gift 4 කියලා. අන්න ඒ හතරම ෆිල් කරගන්න විදිහට මෙන්න මෙතන තියෙන පික් කියන බටන් උදාහරණයක් විදිහට මම පෙන්නන මෙන්න මේ වොච් එක මෙතන මම පික් කරගන්නවා. ඊට පස්සේ මෙතන බ්ලැක් කලර් එක ඔන්න විදිහට කන්ටිනියු කරනවා. ඔයාලා බලා ගන්න පුළුවන් සම්පූර්ණ මේක ෆ්‍රී කියලා වැටුණා. මෙන්න මේම අයිටම්ස් හතරක්. මෙන්න මේකත් මම මේ විදිහට ඔන්න විදිහට සිලෙක්ට් කරගත්තා. මෙන්න මේ විදිහට කන්ටිනියු කරනවා. ඔයාලා පෙන්නන පහළින් පෙන්නනවා මම මේක කරලා පෙන්නන්න යන්නේ නෑ. අන්න ඒ වගේ ඔයාලා පුළුවන් අයිටම්ස් හතරක් සිලෙක්ට් කරගෙන මෙතන එහා පැත්තේ තියෙනවා කන්ෆර්ම් කියලා බටන් එක. අන්න ඒක ක්ලික් කරගන්න. එහෙම ක්ලික් කරපුවාම ඔයාලට මෙන්න මේ පොඩි ඇනිමේෂන් එකක් ආවේ. ඒකේ ඔයාලා බය වෙන්න එපා. මේකෙදි ඒගොල්ලෝ ඩිස්කවුන්ට් ටික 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 වැඩි වෙනවා. මේකේ පවර්ස් කියලා දෙයක් තියෙනවා. මේ පවර්ස් තමයි අපි එකතු කරගන්න ඕනේ. මේ පවර්ස් ඔයාලට 99 වෙනකම්ම එකතු වෙනවා. ඒක කිසිම ප්‍රශ්නයක් නෑ. මේක අයිටම්ස් තුනක් අනිවාර්යෙන් ඔයාලට හම්බ වෙනවා. මොකද මේ අයිටම්ස් තුනටම ඒ පවර්ස් එක හොඳටම ඇති. ඊට පස්සේ ඉතුරු 100ට එක ෆිල් කරගන්න තමයි අපි ටාස්ක් කම්ප්ලීට් කරන්න ඕනේ. ඔයාලා මම පෙන්නන්නම්. හරි. මෙන්න මේ විදිහට ඔයාලා බලා ගන්න පුළුවන් මේ වගේ මං ගාව තියෙන 99.98ක්ම තියෙනවා. දැන් මට තියෙන්නේ බිංදුවයි දෙකක් තමයි මට ෆිල් කරගන්න තියෙන්නේ. ඉතින් ඒ කියන්නේ මම මේක කාටවත් තව ඉන්වයිට් කරේ නෑ. මොකද ඒකට හේතුව තමයි එහෙම වුණොත් මට වීඩියෝ එක කරන්න මේක පෙන්වන්න විදියක් නෑ. ඉතින් මං තව චුට්ටකින් මේක තව ඉන්විටේෂන් ලින්ක් එක මගේ යාළුවන්ට එවලා මං මේක ඉන්වයිට් කරගන්නවා. ඊට පස්සේ මේ අයිටම්ස් හතර මං ගන්නවා. මේකෙදි සරල වෙන්නේ මං මේ විදිහට ඉන්විටේෂන් ලින්ක් එකක් ඔයාලට දෙනවා. ඒකෙදි ඔයා ඒක ඇක්සෙප්ට් කරපුවාම මගේ මෙතන තියෙන මේ පවර්ස් පිරෙනවා. එතකොට මට මේ අයිටම්ස් හතර ගන්න පුළුවන්. ඔයා ඒ ලින්ක් එකෙන් ගියපු නිසා ඔයාටත් අයිටම්ස් හතරක් ඒ විදිහට අරගන්න පුළුවන්. ඒක ඔයාලා කරන්න තියෙන්නේ ඇක්සෙප්ට් ලින්ක් කියන එක ක්ලික් කරන්න විතරයි. ඊට පස්සේ ගිහලා ඔයාගේ යාළුවෙක්ට මේක ෂෙයා කරන්න. ඔයාලා පුළුවන් WhatsApp එකේ යාළුවෙක්ට ෂෙයා කරන්න Temu තියෙන එක පොඩි පැහැදිලි කිරීමක් කරන්න Temu app එක ඩවුන්ලෝඩ් කරලා මේ විදිහට ගන්න අයිටම්ස් හතරක් පුළුවන් කියලා. අන්න ඒ විදිහට ඔයාලට පුළුවන් මෙන්න මේ පවර්ස් ෆිල් කරගන්න. ඔයාලට දැන් පේනවා මගේ ෆයිනල් ස්ටෙප් එක තියෙන්නේ 0.02යි මට තව පවර්ස් තියෙන්නේ. ඒ නිසා තමයි මම මේ වීඩියෝ එක ඉක්මනට අරගෙන ආවේ. මේ ගොඩක් හොඳ ඔෆර් එකක්. ඉතින් මේක ලින්ක් එකෙන් ඔයාලට ගියාට පස්සේ පැය 24ක් ඇතුළත මේ ටාස්ක් එක කම්ප්ලීට් කරන්න ඕනේ. කරන්න තියෙන්නේ මෙන්න මෙතන invite new app user කියන එක ක්ලික් කරගත්තා. මෙතන තියෙනවා copy link කියලා. අන්න ඒක ක්ලික් කරගන්න. ඊට පස්සේ ඔයාලා මෙන්න මෙතන send now කියලා තියෙනවා. ඒක ක්ලික් කරගන්න. ඔයාලට බලන්න පුළුවන් link copied කියලා වැටුණා. මෙන්න මේ විදිහට වැටෙන link එක ඔයාලට පුළුවන් කොපි කරන්න ගිහිල්ලා මේක ෂෙයා කරන්න. ඉතින් මේ විදිහට තමයි මේ වැඩේ කරන්න තියෙන්නේ. තම පහසු ටාස්ක් එක. අනිවාර්යෙන් මේක අරගන්න. මොකද මිස් කරගන්න එපා. Temu එකෙන් හැමදාම මේ වගේ ඔෆර්ස් හම්බෙන්නේ නෑ. මීට කලින් දුන්න අයිටම්ස් තුනක්. ඒ වගේම දැන් දෙනවා අයිටම්ස් හතරක ඔෆර් එකක්. ඉතින් අනිවාර්යෙන් ඒක අරගන්න. ඉතින් මම මෙතන කීබෝඩ් එක, ඒ වගේම. ඔයාලා කැමති නම් පුළුවන් මේ පස්සේ මේවා අයින් කරගන්න. ඔයාලා බලා ගන්න පුළුවන්. මගේ තියෙන කීබෝඩ් එකක් තියෙනවා, ඒ වගේම මයික්ස් දෙකක් තියෙනවා, ඒ කියන්නේ වයර්ලස් මයික් දෙකක්, ඒ වගේම ඉයර්බඩ් එකක් තියෙනවා, ඒ වගේම ලැප්ටොප් එකට මේ ස්ටෑන්ඩ් එකක් තියෙනවා. මෙන්න මේ ටික තමයි මං ඕඩර් කරගත්තේ. ඉතින් මං සෙට් කරගත්තේ. ඉතින් ඔයාලා කැමති නම් අයිටම්ස් බලා ගන්න පුළුවන්. ඒ වගේම මගේ ඉන්විටේෂන් එක ඇක්සෙප්ට් කරපු කට්ටිය අරගත්ත ඒවත් ඔයාලා මෙතනින් පහළින් බලා ගන්න පුළුවන්. බලා ගන්න පුළුවන් මගේ යාළුවෙක් ගත්ත දේවල් ඩොලර් 31ක දේවල් අරන් තියෙනවා. මගේ ඩොලර් 32ක ඒවා තමයි මම ෆ්‍රී ගන්න හදන්නේ. මේ විදිහට ඔයාලා පහළට ගියට පස්සේ බලා ගන්න පුළුවන් මගේ ඉන්විටේෂන් කලින් තිබ්බ ඔෆර්ස් වලත් අරගත්ත මගෙන් ගියපු කට්ටිය කොහොමද මේවා අරගත්තේ කියලා ඔයාලා බලා ගන්න පුළුවන්. ගොඩක් අයිටම්ස් ඒගොල්ලෝ නොමිලේ අරන් තියෙනවා. ඉතින් ඒ වගේ තමයි ඔයාලටත් මේක අරගන්න පුළුවන්. පහළ ඩිස්ක්‍රිප්ෂන් එකේ ලින්ක් එක තියෙනවා, පළවෙනි කමෙන්ට් එකේ ලින්ක් එක තියෙනවා. ඉක්මනට යන්න වැඩේ කරගන්න. එහෙනම් හැමෝටම good luck. ඒ වගේ තමයි මේ වගේ tricks and tips videos ඔයාලා නිතරම බලන්න කැමති කෙනෙක් නම් පහළින් තියෙනවා අපේ subscribe button එක අපේ channel එකේ ඒක ක්ලික් කරලා අපේ channel එක subscribe කරන්න. ඒ වගේම social media links මම පහළ description එකේ දාලා තියෙනවා. ඒවත් එක්කත් එකතු වෙන්න. මේ වගේ දේවල් මම ඉක්මනට දාන්නේ. ඒ වගේ දේවල් වල වීඩියෝ එකක් කරන්න කලින්. ඉතින් අපි ඊළඟ වීඩියෝ එක හම්බ වෙනවා. කියන ඔයගොල්ලෝ හැමෝටම සුබ දවසක්.